ආයිබෝවන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ගොඩාක් දෙනෙක් අපෙන් ඉල්ලුව රම්බුටන් වගාව ගැන වීඩියෝ එකක් කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඉතින් අපි එනිසාම තෝරාගත්තා අපේ ගෙවත්තේ තියෙන මල් වානේ පැණි රම්බුටන් ගහක්. ඔබට බලන්න පුළුවන් මේ තමයි අපේ ගෙවත්තේ තියෙන මල් වානේ පැණි රම්බුටන් ගහක්. අපි හිතුවා මෙන්න මේකෙන් කොහොමද අංකුරයක් බද්ධ කරගන්නේ කියලා. මොකද දැන් රම්බුටන් වාර්ගයේ උදා වෙනව සමගම ඔබට පුළුවන් රම්බුටන් බීජ එකතු කරගන්න. ඉතින් ඒ වගේ බීජ එකතු කරලා ඒ පැණි රස ගහකින්ම පොඩි අංකුරයක් බද්ධ කරලා වසර 3ක් විතර යනකොට අපේ ගෙවත්තේ අපි හදාගත්ත පළතුරු ගහකින් ඒ කියන්නේ රම්බුටන් ගෙඩියක් අපට භුක්ති විඳින්න පුළුවන් නම් අපි කොච්චර සතුටු වෙනවද? මේ වගේ අතින් කඩාගෙන අපට අවශ්‍ය වෙලාවට කන්න පුළුවන් නම් ඒක තමයි ඊටම තුන. ඒ නිසා අපි හැමෝටම ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලුවා මේ වීඩියෝ එකක් කරන්න කියලා මෙන්න මේ රම්බුටන් බගාව ගැන. මොකද අපේ channel එකේ මේ වනතුරු රම්බුටන් බගාව ගැන අපි වීඩියෝ එකක් කරේ නැහැ. නමුත් ඒ අවස්ථාව අපේ ගෙවත්තේම තියෙන රම්බුටන් ගහෙන් උදා වෙනකන් අපි බලාගෙන හිටියා. ඉතින් ඔබට දකින්න තියෙන්නේ මේ අපේ ගෙවත්තේ රම්බුටන් මේ බෑග් දාලා සතුන්ගෙන් ටිකක් කරදරයි. ඒ නිසා තමයි අපි මේ වහලා තියෙන්නේ. වහලා අපි මේ ටික අවශ්‍ය වෙනකොට කඩා ගන්නවා. ඉතින් හැමෝටම පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා කොහොමද රම්බුටන් බීජයක් පැල කරගෙන ඒක බද්ධ කරගන්න කියලා. හරි පහසු විදියක්. අපි බලමු ඊට පස්සේ මේ වීඩියෝ එකට ගිහින්. අපි පළමුවෙන්ම රම්බුටන් පැලයක්, ඒ කියන්නේ අපි බද්ධ කරලා හදා ගන්න ඕන නම් අපට බීජයක් අවශ්‍ය වෙනවා. ඉතින් රම්බුටන් බීජ නම් අපට ඕන තරම් හොයා ගන්න පුළුවන්. මොකද රම්බුටන් වාරයේ ආරම්භ වෙනව සමගම ගොඩාක් තැන්වල රම්බුටන් විකුණන්න තියෙන මාර්ග දෙපස දීලා. ඉතින් ඒකෙන් අපි ගොඩාක් හැමතිස්සෙම තෝරාගන්නේ රතු පාට රම්බුටන් වර්ග. ඒක කියන්නේ මැලේසියන් රම්බුටන් කියන මල්වාන ස්පෙෂල් කියන. ඇත්තටම මේ දෙකම මැලේසියන් කිව්වට අපේ ලංකාවේ තමයි හැදෙන්නේ. ඉතින් මුළු ආසියාවම මං හිතන්නේ රසවත්ම රම්බුටන් විශේෂ තියෙනවා අපේ ලංකාවේ තමයි හැදෙන්නේ. ඒ නිසා අපි විශේෂයෙන්ම තෝරාගත්තේ මෙන්න මේ අපේ මල්වාන ස්පෙෂල් කියන මේ රම්බුටන් ගහේ බීජයක් තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේ බීජයක් පැල කරගත්ත පැලයක් තමයි ඔබට මෙන්න මේ දකින්න තියෙන්නේ. මේක නම් වසරක් විතර ගිහිල්ලා තියෙන්නේ. මොකද ගිය වාරේ රම්බුටන් වලින් පැල කරගත්ත බීජයක්. අපිට ඒ සඳහා රම්බුටන් බීජයක් මෙන්න මේ වගේ බීජයක් අරගෙන සාමාන්‍ය පාවනේ වේලෙන්න තියලා අපිට පුළුවන් අඟල් 6 මේ වගේ බෑග් එකක මෙන්න මේ බීජය පැල කරගන්න. ඒකට පළමුවෙන්ම තියෙන්නේ මතු පිටපස් සහ කොම්පෝස්ට් ටිකක් දාලා බෑග් එක පුරවලා මෙන්න මේ වගේ බීජයක් තාවම් කරගන්න. සාමාන්‍ය සති 3ක් විතර යනකොට මේ බීජය පැල වෙනවා. ඉතින් ග්‍රාහකය සාමාන්‍ය පැන්සලකට කිට්ටු වෙන මට්ටමකට එනකොට අපට පුළුවන් රම්බුටන් අංකුරයක් බද්ධ කරගන්න. අපි දන්නවා බද්ධ කරන ගොඩාක් විදි තියෙනවා. කුඤ්ඤ බද්ධය, ඒ නොඑක් වර්ග බද්ධ තියෙනවා. ස්පර්ශ බද්ධ, ඒ වගේ කරන්න පුළුවන්. නමුත් රම්බුටන් බද්ධ කරන්නේ රම්බුටන් පවුලටම අයිති බීජ පැලයක් පැල කරලා අංකුර බද්ධයක් තමයි කරන්න ඕන. අංකුර බද්ධය තමයි අපි මේ රම්බුටන් ගහට කරන්න යන්නේ. ඉතින් අපි පළමුවෙන්ම මේ වගේ රම්බුටන් පැලයක් දැන් තෝරගෙන තියෙනවා. මේක තමයි බීජ පැලය. ඊට පස්සේ අපි රම්බුටන් අංකුරයක් ගන්න ඕන පළ දරන ගහකින් තමයි. සාමාන්‍යයෙන් එහෙම ගත්තොත් තමයි අපිට වසර 3ක් විතර යනකොට රම්බුටන් පළදාවක් ලබා ගන්න පුළුවන්. ඒකට අපි හොඳම පැණි රස ඔබ සමහර වෙලාවට ඔබගේ හිතවතෙකු ළඟ තියෙන්න පුළුවන් හොඳ රසවත් රම්බුටන්. අන්න ඒ වගේ තැනක ඔබට තියෙන්නේ මෙන්න මේ වගේ අතු කෑල්ලක් කපාගෙන ගෙනල්ලා මේ වගේ අතු කෑල්ලකින් ඒ අංකුරේ ලබා ගන්න පුළුවන්. ඉතින් මේක හරි පහසුයි බද්ධ කරන්න. ඉතින් ඒකට අපිට පළමුවෙන්ම අපි කරාගන්නේ අර එක්ක වෙන තැනකින් ගෙනාපු අතු කෑල්ලක් හරි මෙන්න මේ වගේ තැනක් තමයි අපි තෝරාගන්න. ඔබට බලන්න පුළුවන් මේ කොළයක් වැටුණු තැනක්. මෙන්න මේ බලන්න. මේක පැහැදිලිව බලන්න රම්බුටන් ගහකින් ගන්නකොට මේ කොළේ වැටිච්ච තැනක තමයි මේ වගේ අංකුරයක් එන්නේ. ඒකට කැමැති සුදුසුම තැනකින් Tamanට තෝරන්න පුළුවන්. ඊට පස්සේ අපි හොඳ කැපෙන හොඳ පිහියක් නැත්නම් සෙකටයර් එකක් නැත්නම් මෙන්න මේ වගේ පිහියක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔබට අපි කිව්වා දැන් මේ අංකුරයක් ගන්න ඕන කොළයක් වැටිච්ච තැනකින් කියලා. ඉස්සෙල්ලා මෙන්න මේ කොළේ තියෙන බලන්න මේ කොළෙත් එක්කම මේ අතරෙන් තියෙනවා මෙන්න මේ වගේ පොඩි අංකුරයක් එනවා. මෙන්න මේ වාගේ අංකුරයක් තමයි බද්ධ කරන්න ගන්නේ. හැබැයි මේ අංකුරය ගනිද්දි දැන් මේක ගන්න අපට අවස්ථාවක් නැහැ. හේතුව මෙන්න මේ කොලේ තියෙන නිසා. හැබැයි මේ කොලේ වැටුනහම මෙතන යාම ඒ තියෙන තුවාලයක සනීප කරගත්තාම ගන්න පුළුවන්. නැත්නම් කොලයක් වැටිච්ච තැන තියෙනවා. ඒකට ඒ වාගේ තැනකින් තමයි ගන්න පුළුවන්. දැන් මේ කොලේ අපි කඩලා ගන්න ගියොත් එහෙම මෙතන බලන්න පුළුවන් ඔබට මේ මෙන්න මේ වාගේ ලොකු ඩැමේජ් එකක් වෙනවා මේ. එතකොට මේක අපිට හදා ගන්න අමාරුයි මේ. මෙතන මේ අංකුරේ ගත්තාම. ඒක නිසා අපි මේ වාගේ වැටිච්ච තැන් තියෙන වේල පහම කොලේ වැටිලා අන්න ඒ වාගේ අංකුර එන තැන් තියෙනවා. මෙන්න මේ තියෙන ඔබට බලන්න පුළුවන් මෙන්න මේ දෙකිල්ලේ තියෙන මේ වාගේ තැන් මේ තියෙන්නේ. මෙන්න මේ අංකුර එන තැන් තමයි මේ තියෙන්නේ කොලෙන් කොලේට. මොකද මේ කොලේ වැටුණාට පස්සේ එතන සනීප වෙලා එතනින් තමයි අංකුරයක් එන්නේ. ඉතින් අපි ඒ නිසා තෝරා ගන්නවා මෙන්න මේ වාගේ අංකුරයක් වැටිච්ච තැනක. මොකද අර කොලේ කඩන්න නැතුව මේ මෙතන කොලේ වැටිලා තියෙන තැන ඔබට පේනවා. ඒක දැන් පොත්ත සම්පූර්ණ වහගෙන තියෙනවා. වහලා මෙන්න මෙතනින් අංකුරයක් එනවා. ඒකට කරන්න තියෙන අපිට මේ වාගේ කෑල්ල අඟල් 1/2ක් විතර ඇති හොඳටම. මෙන්න මේ වගේ ප්‍රදේශයක තමයි මේක පොත්තත් එක අපි ගන්න ඕනේ. ඒකට කරන්න තියෙන මෙන්න මෙහෙම අපි හොඳට කැපෙන පිහියක් අරගෙන මෙන්න මේ විදිහට ඔබට පුළුවන් මේ පොත්තත් එක්ක යටින්ම මෙන්න මේ විදිහට මෙන්න මේක කපා ගන්න. බලන්නකෝ ඒ අංකුරයට අපි කිසිම අනතුරක් නොවන විදිහට මෙන්න මේ විදිහට ඔන්න ওই විදිහට කපා ගන්නවා මේ. බලන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනින්
මේක කපලා ඉවත් කර ගන්නවා. මේ පොත්ත සහ ඒක අපි මේ කඳේ කොටසකුත් එක තමයි මෙන්න මෙතනින් අරන් තියෙන්නේ. ඔබට බලන්න පුළුවන් මේ. මෙන්න මේ ගත්ත තැන මේ ඔබට බලන්න පුළුවන් ඊළඟට මෙන්න මේ අංකුරය බලන්න. මේ තියෙන්නේ අංකුරය කොලේ වැටිලා අංකුරය එන තැන. ඊට පස්සේ මෙන්න මේ විදිහට කැප්මක් දාලා තමයි අරන් තියෙන්නේ. ගහේ කඳේ කොටසකුත් තියෙනවා. හැබැයි මේක මේ විදිහටම අර කොටසක් අපි අයින් කරලා බද්ධ කරන්නේ. අපිට ඊට පස්සේ කරන්න සිද්ධ වෙනවා මෙන්න මේ කෑල්ල අයින් කර ගන්න ඕන. පොත්ත විතරයි ගන්න මේ අංකුරයත් එක්ක. මේකට අපි මොකුත් ඒ කියන්නේ මේ ලොකු හානියක් නොවෙන්න අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ පොත්ත ගන්න. මේ මෙතනින් අපිට පුළුවන් නිය පොත්තෙන් හිමින් සීරුවේ මෙන්න මේ කොටස අයින් කරගන්න හරිය පහසුයි. මෙන්න මෙහෙම වුණාම මේක නිකම්ම අයින් වෙනවා. මේ වගේ දෙන පොඩ්ඩක් මෙන්න මෙහෙම අරගෙන මේකේ අපි ගන්නෙ මෙන්න මේ වගේ පොතු කොටස විතරයි. අර ලීයත් එක්ක අවුෙච්ච කොටස ගන්න අපිට බලන්න පුළුවන්. මෙන්න මේක මේ තියෙන්නේ. මේ වගේ පොත්ත විතරයි ගන්නෙ. මෙතන තියෙන අංකුරය. මේක කිසිම අනතුරක් වෙලා නැහැ. මේක තමයි අපි අර ග්‍රාහකයට, ඒ කියන්නේ බීජ රඹුටන් පැලයට බද්ධ කරගන්නේ. ඒ වගේම තමයි මේ වාගේ අපි අංකුර මේ වාගේ පොතු ගොඩක් අපි වාණිජ වගාවක් වශයෙන් කරනකොට ගොඩක් කපලා ගන්නවා. ඉතින් ඒ වාගේ ගන්න ගමන් කපලා මේක වේලෙන්න තියන්නේ අපිට ජලය භාජනයකට දාගන්න පුළුවන්, පිරිසුදු ජලයකට තියන්න පුළුවන්. එතකොට මොකද මේක ගොඩක් වෙලා තියාගෙන ඉන්න හොඳ නැහැ. ඉක්මනින් මේක වේලෙන නිසා. ඊට පස්සේ අපි මේක මෙන්න මෙහෙම තියලා අපිට ඒ හා සමාන ප්‍රමාණය තැනකින් තමයි තෝරාගන්න වෙන්නේ. එතකොට මෙන්න මේ බීජ පැලෙත් තියෙන මෙන්න මේ වාගේ කොලයක් වැටිච්ච තැනක් ඔබට දකින්න පුළුවන්. අපි මේ වාගේ තැන තමයි තෝරාගත්තේ. ඊට පස්සේ අපි අර කපාගත්ත අංකුරේ ප්‍රමාණයට මෙන්න මේක මැදට වෙන්න මෙතෙන්ද තමයි අපි අංකුරේ සම්බන්ධ වෙන්න ඕනේ. නිසා අපි මෙන්න මේ වාගේ අර විදිහට යටින්ම කපන්න නැතුව පොත්ත විතරක් මේකෙන් අයින් කර ගන්න ඕනේ. අපි දැන් අරකින් නම් කපලා ගන්නකොට මේ වාගේ දඬු කෑල්ලත් එක්ක ආවා. නමුත් මෙතනදී අපි අර පොත්ත විතරයි අයින් කරගන්නේ. මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මෙන්න මේ වාගේ ප්‍රමාණයක් හරි පහසුම බද්ධයක් තමයි රඹුටන් බද්ධ කරන්න ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දැන් ඔබට බලන්න පුළුවන්. මෙන්න ඊට පස්සේ අර අපි වෙනත් දේවල් වගේ මේක ගොඩක් සුද්ධ කරන්නේ නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ අපි තෝරාගත්ත අංකුරය මෙන්න මේ අතට මේක හොඳට ඊළඟ බලන්න ඕන. මෙන්න මේ අංකුරේ උඩ පැත්තට තමයි මේක කොයි වෙලේකවත් ආපහු හරවලා තියන්න එපා. මොකද දළු දාන්නේ උඩින් නිසා අපි මේ අංකුරේ එන තැනම හරියට මෙන්න මේ විදිහට තෝරා ගන්න ඕනේ මේ. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ වගේ සුදු පාට පොලිතින් පටියක් ගන්න. පොලිතින් පටියක් අරගෙන මේක එහාට මෙහාට නොයන්න මේක බැඳ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියලා පහළ සිට උඩට තියාගෙන වෙලුවොත් ගොඩක් හොඳයි. හේතුව ජලය ඇතුළට කාන්දු වෙන්න තියෙන්න හොඳ නැහැ මේකේ. ඔබට බලන්න පුළුවන් මේ දැන් තියෙන්නේ. ඊට පස්සේ මේ පොලිතින් පටියෙන් අපිට පුළුවන් මෙන්න මේක මේ විදිහට බැඳ ගන්න. බැඳගනිද්දී තද කරලා බැඳ ගන්න. මොකද බුරුල්ලට තියන්න එපා. මේක තද වෙන තරමට හොඳයි ගොඩක්. තද කරලා බැඳ ගන්න මෙන්න මේ විදිහට. එහෙම ගොඩක් අවශ්‍ය නැහැ. රවුන්ඩ් දෙකකිනුත් මේක බැඳ ගන්න පුළුවන්. හරි ඉක්මනින් මේක කරන්න පුළුවන්. මම මේ ඔබ දැනුවත් කරන්න නිසා තමයි මේක පැහැදිලිව මේක කරන්නේ. මොකද මේ වාගේ බද්ධයක් කරගන්න පුළුවන් හැමෝටම. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මෙතනින් මෙහෙම ගැටයක් දාලා තියෙනවා. මෙච්චරයි ඇත්තටම බද්ධ කිරීමේදී කරන්න අවශ්‍ය වෙන්නේ. හැබැයි මේකට සුදු පාට පොලිතින් පටියක්ම ගන්න ඕනේ. මෙන්න මේ විදිහට දාන්නයි තියෙන්නේ. දැන් මේක අපි බද්ධ කරලා තියෙනවා. අපි මේ විදිහට රඹුටන් පැලයක් බද්ධ කරලා තියාගත්තට පස්සේ සති 3ක් යන්න ඕනේ. කියන්නේ දින 21කට පස්සේ තමයි මෙන්න මේ පටි අපි ඉවත් කරලා බලන්න ඕනේ. ඉවත් කරලා බලද්දී අපි බද්ධ කරපු ඒ අංකුරයේ සහිත ඒ පොතු කැබැල්ල කොළ පාටට හොඳට අල්ලලා තියෙනවා නම් අපිට පුළුවන් මේක පටිය ඉවත් කරන්න. ඉවත් කරලා ඒ විදිහට මේ අපි තියෙන තවානේ නැත්නම් ඒ ස්ථානයේම එහෙමම තියන්න. ඊට පස්සේ සති එකමාරක් විතර තව යනකොට පොඩි අර අපි බලපු තැන අංකුරේ පොඩ්ඩක් ලියලන්න පටන් අරන් තියෙනවා. ලියලන්න පටන් අරන් ගත්ත පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ වාගේ ප්‍රමාණයකින් මෙතනින් පත්‍ර සහිත සියල්ලම ඉවත් කරලා මේ කොටස අයින් කරලා මෙන්න මේක පමණක් තියලා අපිට මේකට ජල එකතු කරලා තියෙනවා. ඊට පස්සේ සතියක් වාගේ යනකොට මෙන්න මෙතනින් අලුත් අංකුරේ මතුවෙන්න පටන් ගන්නවා රඹුටන් වල. ඉතින් ඒ වාගේ සති 3ක් පඩිය ඇරලා තවත් සතියක් ගිහිල්ලා මේ ක්‍රියාවලිය සිද්ධ වෙනකොට මාසයක් විතර යනවා අංකුරයක් එන්න පටන් ගන්නකොට. ඉතින් ඒ වාගේ පැලයක් මාස එකමාරක් දෙකක් ගියපු පැලයක් තමයි ඔබට මේ දකින්න තියෙන්නේ. මේ තියෙන්නේ අපි අර විදිහට බද්ධ කරපු තැන. මේ බද්ධ කරපු අංකුරයෙන් මෙන්න මෙතනින් තමයි අලුත් වර්ගයේ අපි ආසහිතන කියන්නේ අපි කැමති රඹුටන් විශේෂයේ අංකුරේ එන්න ගන්න. ඊට පස්සේ අපි මේක තමයි වැවෙන්න අරින්න ඕන. මේක තමයි රඹුටන් ගහ බවට පත් වෙන්නේ. අපි ඔබට දකින්න පුළුවන් මේ තියෙන අපි මෙතනින් ඉවත් කරපු කොටස. මේක අයින් කරපුවාම මේ අංකුරේ පමණයි සමහර වෙලාවට අපි ඒක පමණයි ගන්නෙ. නමුත් සමහර වෙලාවට මෙතනින්ම අංකුර දෙක තුනක් එන අවස්ථාවලුත් තියෙනවා. ඒක මොකුත් කරන්න එපා. කමක් නැහැ. මොකද එතකොට අපිට රඹුටන් ගහ ගොඩක් උස යන්නේ නැතුව පඳුරක් වාගේ හදා ගන්න
පුළුවන්. ඉතින් මේ විදිහට තියාගත්තාම ඔබට පුළුවන් මේක තව පොඩ්ඩක් මේක අඩියක් එකමාරක් විතර ලොකු වෙනකොට අපි කැමති ඔබේ නිවසේ පොඩි ඉඩකත් හදලා මේක කුඩාවට හදා ගන්නත් පුළුවන්. ඔබට උසට අවශ්‍ය නම් උසින් රඹුටන් ගන්න හදා ගන්නත් පුළුවන්. මොකද අපි ඊළඟට වීඩියෝ එකක් සූදානම් කරනවා බිම නිවැරදිව රඹුටන් පැලයක් හිටවලා කොහොමද ඒක පඳුරක් වාගේ කුඩාවට හදාගන්නේ කියලා හදාගන්න හරි පහසුයි. නැත්නම් හැබැයි රඹුටන් ලොකු බඳුනක හදාගන්නත් හැබැයි ගොඩාක් පළදා වෙන්නේ නැහැ. සමුත් සාමාන්‍ය පළදාවක් ලබා ගන්න පුළුවන් ඔබට ඉඩ කඩක් අඩු නම්. ඉතින් අපි හැමෝම කැමති මේ විදිහට රඹුටන් පැලයක් ඇත්තටම බද්ධ කරලා අපේ ගෙවත්තේ ගෙඩි පොඩි ප්‍රමාණයක් හරි ලබා ගන්න. මොකද අපි දන්නවා ඒකට වස විස නැහැ. මුකුත් දේවල් අපේ රසායනික පොහොරත් නැතුව හදන්න පුළුවන්. අපේ ගෙවත්තේ අපි කිසිම දෙයක් නොදා තමයි මෙන්න මේ රඹුටන් පළදාව අපට දීලා තියෙන්නේ මේ මල්වානේ රඹුටන් එක. ඉතින් හරි අපි හැමෝම කැමති. ඒ නිසා තමයි ඔබගේ ඉල්ලීම අපි ඉටු කරන්න සූදානම් කරේ අපේ ගෙවත්තේම රඹුටන් ගහකින් අංකුරයක් කොහොමද බද්ධ කරගන්නේ කියලා. ඉතින් ඔබ අද අපි ඔබ දැනුවත් කරේ රඹුටන් පැලයක් බද්ධ කරගන්න විදිය. ඊළඟ වීඩියෝ එකෙන් බලනවා කොහොමද අපි රඹුටන් ගහක් බිම හදලා මේක කුඩාවට හදාගන්නේ කියලා ඔබේ ගෙවත්තේ. ඉස්සර බිබිලේ දොඩම් කිව්වහම මල් වානේ රඹුටන් තමයි. හැබැයි දැන් මල් වානෙට පමණක් රඹුටන් සීමා වෙලා නැහැ. දැන් නම් නොඑක් ප්‍රදේශවල තෙත් කලාපවල මුහුදු ආශ්‍රිතව නැතුව ගොඩක් ප්‍රදේශවල දැන් රඹුටන් වවනවා. ඉතින් අපිත් ඉන්නේ කටානේ කඳවල. ඒ නිසා ඉතින් මේ වගේ රඹුටන් ගහක් මේ වගේ දේශගුණයක් තියෙන ඕනෑම ප්‍රදේශයක හොඳට වගා කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය කරන ඕනම පැල වර්ගයක් ඔබේ නිවසටම ලබා ගන්න පුළුවන්. ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට කරන්න තියෙන්නේ සිලෝන් නැග්‍රි අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසිලා ඔබට අවශ්‍ය කරන පැල ඇඩවුම් කරලා ඔබට පුළුවන් ඔන්ලයින් මාර්ගෙම මුදල් ගෙවලා ඔබේ නිවසටම පැල ලබා ගන්න. ඒ වගේම තමයි ඔබට අපි දමන මෙවැනි අගනා වීඩියෝ නරඹන්න පුළුවන්. ඔබ අපගේ channel එක subscribe කරොත් ඔබට තියෙන්නේ සිලෝන් නැග්‍රි කියන අපේ channel එක subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔබට පුළුවන් අපි දමන අගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.